ලෝකෙ මේ වෙනකොට වැඩියෙන්ම ඩවුන්ලෝඩ් වේගන යන සෝෂල් මීඩියා ඇප් එක Threads ගැන තමයි අද අපි කතා කරන්න සූදානම් වෙන්නේ. ඔයාලා දන්නවා Facebook නිර්මාතෘ මාර්ක් සකර්බර්ග්ට අයිති Meta කම්පැනි එකේ තවත් ඇප් එකක් විදිහට තමයි මේ Threads කියන සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් එක මේ වෙනකොට හඳුන්වලා තියෙන්නේ. ඉතින් ඔයා මේකේ තවමත් අලුතින්ම රෙජිස්ටර් උනේ නැත්නම් ඉක්මනටම ගිහිල්ලා රෙජිස්ටර් වෙන්න. ඔයාගේ යූසර් නේම් එක වෙන කවුරු හරි ගත්තොත් සමහර විට ඔයාට ඒ යූසර් නේම් එක ගන්න බැරි වෙයි. කොහොම නමුත් අද මම ඔයාලට එක්ස්ප්ලেইন කරලා කොහොමද මේක වැඩ කරන්නේ මොනවද මේකේ තියෙන ෆීචර්ස් සහ මේකේ බෑග්ග්‍රවුන්ඩ් එක පොඩ්ඩක් විස්තර කරලා දෙන්න තමයි සූදානම් වෙන්නේ. විශේෂයෙන්ම ඔයාලා දන්නවා ට්වීට් සමාගම ඉලෝන් මස්ක් මිලදී ගත්තට පස්සේ මේක පොඩ්ඩක් ඉලෝන් මස්ක් ආතල් දෙන්න පටන් ගත්තා. සහ පුංචි වෙනස්කම් කරා. ගොඩක් යූසර්ස්ලා මේකට කැමති වුණේ නැහැ. එතකොට Meta සමාගම, ඒ කියන්නේ Facebook සමාගම හිමි Meta සමාගම අයිති මාර්ක් සකර්බර්ග් සහ ඉලෝන් මස්ක් අතර යම් මතභේදාත්මක තත්ත්ව තිබුණා. ඉතින් එතකොට ඉලෝන් මස්ක් මේ ට්වීට් සමාගමට කරන විවිධ සෙල්ලම් නිසා ඒගේ යූසර් බේස් එක දෙන රිප්ලයි නිසා ඒකට තවත් විසඳුමක් විදිහට මේ ට්වීට් ක්ලෝන් එකක් විදිහට තමයි අපිට මේ Threads කියන අලුත් සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් එක ඇප් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් කොහොම නමුත් අපිට පුළුවන් ලේසියෙන්ම මේකට ලොග් වෙන්න ඔයාට Instagram account එකක් තියෙනවා නම්. උදාහරණයක් විදිහට මේ තියෙන්නේ මගේ Instagram account එක. ඒකේ මෙන්න මේ විදිහට උඩ menu එකට ගියාට පස්සේ ඔයාට පේනවා ඇති Threads කියලා option එකක් තියෙනවා. මේක හරහා තමයි මේකට ලේසියෙන්ම log වෙන්න පුළුවන් කියලා මේගොල්ලෝ කියලා තියෙන්නේ. ඇත්තටම මම මේක මේ විදිහට press කරාට පස්සේ ඔයාට පේනවා ඇති මෙන්න මේ වගේ ලස්සන card එකක් ඇවිල්ලා තියෙනවා. මේ card එක හරහා Google Play Store එකට හෝ ඔයාගේ iPhone එකක් තියෙනවා නම් Apple App Store එකට තමයි යන්නේ. මෙන්න මේ විදිහට press කරාට පස්සේ ඔයාට පේනවා ඇති මේක අපිට install කරගන්න පුළුවන්. megabyte 71 එකක් තමයි තියෙන්නේ. මේක platform එකට වෙනස් වෙනවා. මේක install කරගත්තට පස්සේ අපිට first time මෙන්න මේ විදිහට open වෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මේකේ පහළින්ම Chanux Pro කියලා Instagram account එක තියෙනවා. ඉතින් ඒක මේ වෙලාවේ මගේ phone එකෙන් මම මේ Instagram එකෙන් තමයි log වෙලා ඉන්නේ. ඔයාලට අවශ්‍ය නම් මේක switch කරන්න පුළුවන්. හැබැයි මේකට log වෙන්න වෙන sign up ක්‍රමයක් හෝ වෙන ඔයාගේ Facebook එක හෝ ඔයාගේ Google account එක හෝ වෙන කිසිම එකක් පාවිච්චි කරන්න බෑ. Instagram එක විතරයි දැනට මෙතනදී පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ. ඔයාලා දන්නවා මේකෙදී ඔයාට password එක එහෙම දීලා ඕනනම් මේ approve එක දීලා ඔයාට අවශ්‍ය විදිහට log වෙන්න පුළුවන් හැකියාව තියෙනවා. අනිත් විශේෂත්වය තමයි මේකට log වුණා ගමන් ඔයාගේ profile picture එක Instagram එකේ profile picture එක ඒ වගේම Instagram එකේ තියෙන bio එක Instagram එකේ තියෙන web links වගේ දේවල් import කරන්න පුළුවන් විදිහට තමයි මේක මේගොල්ලෝ නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් එතකොට ඔයාලට පේනවා ඇති මේ ටික දීලා අපිට account එක create කරන්න තමයි තියෙන්නේ. ඒ වගේම Threads වැඩ කරන විදිය ගැන පුංචි idea එකක් දුන්නාට පස්සේ ලේසියෙන්ම අපිට මේක මේ විදිහට open කරන්න පුළුවන්. මේ වෙලාවේ Instagram එකේ ඔයා follow කරලා ඉන්න හැමෝම ඕනනම් එකපාර follow කරන්නද කියලා අහනවා. මම දැනට ඒක නොදීලා ඉස්සරහට යනවා. එතකොට ඔයාලට පේනවා ඇති මේ වෙලාවේ feed එක අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. විශේෂයෙන්ම මෙතන text base Instagram එක වගේ හැබැයි අකුරු වලින් තමයි ගොඩක් වෙලාවට මෙතන මේ විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ. characters 500ක් ගන්න පුළුවන් කියලා මේගොල්ලෝ කියලා තියෙනවා. ඊට අමතරව විනාඩි 5ක වීඩියෝ ක්ලිප්ස් අපිට දාන්න පුළුවන්. ඒ වගේම ෆොටෝස් අප්ලෝඩ් කරන්න පුළුවන්. ඒවට ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඒ වගේම රීෂෙයා කරන්න, ෂෙයා කරන්න මෙන්න මේ වගේ දේවල් අපිට කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. අපි පොඩ්ඩක් ගිහිල්ලා බලුවොත් ඇක්ටිවිටීස් ඇතුළට මෙතන මොනවද සිද්ධ වෙන්නේ. ඔයාගේ all එක, ඒ වගේම රිප්ලයිස්, මෙන්ෂන්, කමෙන්ට්ස් මේ හැම දෙයක්ම අපිට මෙතනදී බලා ගන්න පුළුවන්. කොහොම නමුත් මම ප්‍රොෆයිල් පේජ් එකට යනවා. ඔයාට පේනවා ඇති Instagram account එක වගේම තමයි අපිට මේකෙත් ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. threads සහ replies වෙනම තියෙනවා. මේකේ පහළම ඔයාට පේනවා ඇති home search එකත් එක්ක අපිට මෙන්න මේ create button එක බලා ගන්න පුළුවන්. මේ pencil create button එක press කරාට පස්සේ අපිට පුළුවන් අපිට අවශ්‍ය status එකක් එහෙම නැත්නම් thread එකක් මෙන්න මේ විදිහට ලියලා දාන්න. ඒ වගේම මෙතන මේ තියෙන attach icon එක click කරලා ඔයාට අවශ්‍ය දෙයක් upload කරන්න පුළුවන් හැකියාවක් දීලා තිනවා. කොහොම නමුත් මගේ පළවෙනි thread එක මම මේ විදිහට create කරලා post කරා. ඊට පස්සේ ඒකට like එනවා, comment එනවා, reply එනවා අපිට බලා ගන්න පුළුවන්. තවත් විශේෂ දෙයක් තියෙනවා. ඔයාගේ thread එකක් හෝ ඔයා thread එකට upload කරපු මෙන්න මේ වගේ post එකක් හෝ video එකක් මෙන්න මේ පුංචි share button එක press කරාට පස්සේ ඔයාලට පේනවා ඇති Instagram එකට post කරන්න, ඒ වගේම Instagram එකේ story එකක් දාන්න පුළුවන් හැකියාවත් මෙන්න මේ විදිහට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඕක තමයි මේ වෙනකොට හැමෝම හොයන මේ අලුත් thread app එක. ඔන්න අපිට කාලය නාස්ති කරන්න තවත් ක්‍රමයක් Facebook නිර්මාතෘ
මාක් සකබර්ග් එහෙම නැත්නම් මෙටා ආයතනයෙන් අපිට ලබා දුන්නා. ඉතින් ඔයාලට තේරෙනවා ඇති කොහොමද ඒක පාවිච්චි කරන්න කියලා දැනටමත් මේ වෙනකොට ඔයා account එක හදලා නම් තියෙන්නේ අනිවාර්යෙන් Chanux Bro follow කරන්නත් අමතක කරන්න එපා. අපි ඉස්සරහට බලමු මේ app එක Google Plus වගේ වෙන්නේ නැතුව දිගටම යයිද එහෙම නැත්නම් මගදී නවතීද කියලා ඉදිරියේදී updates අරගෙන එනවා. ඉතින් ඒව දැනගන්න නම් ඔයාලට අනිවාර්යෙන් Chanux Bro subscribe කරන්න, notification bell icon එක click කරන්න සිද්ධ වෙනවා. මේ වගේ තවත් videos බලන්න ඔයාලට පුළුවන් YouTube එකේ Chanux Bro කියලා search එකක් දාන්න. ඒ වගේ මම පොඩ්ඩක් මගේ අනිත් phone එකෙන් මෙන්න මේ වගේ Master Academy එකට එකක් හදන්නත් try කරා. ඉතින් එතකොට මම බැලුවේ වෙනත් accounts වලින් log වෙන්න පුළුවන්ද කියලා. බෑ. Instagram account එකක් තියෙන්න ඕනේ මේකට log වෙන්න. ඉතින් සමහර විට ඔයාලට Instagram එකක් නැත්තම් Instagram එකක් හදාගන්නත් වෙයි. ඔහොම තමයි අපිට බලාගන්න පුළුවන් ඉන්නේ. ඉතින් වීඩියෝ එක අනිවාර්යෙන් යාළුවෙක්ට දැනගන්න share කරන්න. ඔයා මේ වෙනකොට account එකක් හදාගෙනද නැද්ද කියලා පල්ලෙහා comment section එකේ දාන්න අමතක කරන්න එපා. ඊගොව සිංහල geek show එකෙන් ඉක්මනට හම්බෙමු. මේ අපි යන්නේ content creators ලගේ යුගයටයි. අපි හැමෝම YouTube creator කෙනෙක් විය යුතුමයි. බිලියන ගණනක් මිනිස්සු YouTube නරඹනවා. ඒ වගේම ඒ අයට නරඹන්න සුළු ප්‍රමාණයක් වීඩියෝස් නිර්මාණය කරනවා. මේ වීඩියෝස් නිර්මාණය කරන අය සාර්ථක වෙනවා කියලා ඔයාලා දැනගෙන හිටියා නේද? සාමාන්‍ය මිනිස්සු විතරක් නෙමෙයි, TV නාලිකා, දේශපාලකයන්, ගුරුවරුන් මේ හැමෝම තමන්ගේ YouTube නාලිකාව subscribe කරන්න නරඹන්න කියලා මේ තරම් කියවන්නේ ඇයි කියලා ඔයාලා හිතලා බලුවා. ඒ විදිහට තමයි අනාගතයට තමන්ගේ YouTube අධිරාජ්‍ය ඒගොල්ලන් නිර්මාණය කරන්නේ. අපි හැමෝටම මේ වගේ සාර්ථක වෙන්න අවස්ථාවක් තියෙනකොට ඔයා තවමත් YouTube වීඩියෝ බල විතරක් කාලේ නාස්ති කරනවාද? අවුරුදු 15ක මගේ අත්දැකීම් වලින් මම ඔයාලට කියලා දෙන්න සූදානම් වෙනවා ශ්‍රී ලංකාව ඇතුළත ඒ වගේම මුළු ලෝකෙ පුරාම ජනප්‍රිය වෙන්න කොහොමද? හොඳ content creator කෙනෙක්, YouTuber කෙනෙක්, YouTube වීඩියෝ නිර්මාණකරුවෙක් වෙන්නේ කොහොමද කියලා. ඔයාලා මේ ඉගෙන ගන්න සූදානම් වෙන්නේ how to become a YouTube millionaire. YouTube මිලියනපතියෙක් වෙන්නේ කොහොමද කියන පාඨමාලාව. පහළ තියෙන ලින්ක් එකෙන් දැම්ම ලියාපදිංචි වෙන්න.